සුබ දවසක් හැම දෙනාටම. අපේ චැනල් එකේ පළවෙනි වීඩියෝ එක අපි අරගෙන එන්නේ ඔයාලට සුපිරිම වාසියකුත් එක්ක. ක්‍රෙඩිට් කාඩ්, VPN, එහෙට මෙහෙට කොපි කරන කෝඩ් නැතුව Google Gemini Nano Banana Pro වගේම Veo 3 මාසයක් අන්ලිමිටඩ් ගන්න හැටි අපි අද ඔයාලට කියනවා. සමහර විට Google එක මේ කාලය තව දික් කරන්නත් පුළුවන්. හරි ළමයි, අපි වැඩේ පටන් ගමු. මුලින්ම ඔයා Google එකට ගිහින් Gemini Business කියලා සර්ච් කරන්න. ඊළඟට උඩින්ම එන business.gemini.google කියන ලින්ක් එක ක්ලික් කරන්න. මෙතනට ඔයාගේ ඊමේල් එක දීලා continue with email click කරන්න. අලුත් Gmail එකක් පාවිච්චි කරන නම් වැඩිය හොඳයි. මෙතනට ඔයාගේ නම දෙන්න. Google update, promotion වගේ දේවල් දැනගන්න කැමති නම් මේ කොටුවේ හරි ලකුණක් දාලා agree and get started දෙන්න. මෙතන connect my data වලින් ඔයාගේ G drive එක, Gmail එක වගේ දේවල් කැමති නම් බිස්නස් ඇකවුන්ට් එකට ඇඩ් කරන්න පුළුවන්. වීඩියෝ එකේ ඉතිරි ටික කියන්න කලින් ඔයාලට මේ ටිකත් කියන්න ඕන ළමයි. ලංකාවේ ගොඩක් අය AI prompt කියලා ඔයාලට දෙන ප්‍රොම්ප්ට් හරියට වැඩ කරන්නේ නෑ නේද? ගොඩක් ප්‍රොම්ප්ට් වල කෑලි කෑලි වෙන වෙනම ඔයාලා කොපි පේස්ට් කරන්න ඕන. සමහර ප්‍රොම්ප්ට් වලින් ඉමේජ් එකක් හරි වීඩියෝ එකක් හරි හැදුවොත් ඊළඟ එක හරියට එන්නේ නෑ. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඔන් කරලා තියාගන්න ඔයාට ඊළඟ වීඩියෝ ඉඳන් අපි දෙන්නේ මාස්ටර් ප්‍රොම්ප්ට්. මාස්ටර් ප්‍රොම්ප්ට් එකක් ChatGPT එකට දුන්නම එක සැරේම ඔයාගේ image prompt, video prompt, thumbnail prompt ටික ChatGPT හදලා දෙනවා. වීඩියෝ සීරීස් එකක් නම් සීන් බයි සීන් වෙන වෙනම ප්‍රොම්ප්ට් ටික ලියලා දෙනවා. මේ වගේ විනාඩි 8 10 YouTube channel එකක් හරි YouTube short channel එකක් හරි ඔයාට ඊසි කරගෙන යන්න පුළුවන්. ඒකත් ෆ්‍රී ඇකවුන්ට් වලින්. ඒ නිසා දිගටම අපි එක්ක හිටියට පාඩුවක් නම් වෙන්නේ නෑ. හරි ළමයි. ඔයාලා පරක්කු වෙලා මේ ඔෆර් එකට සෙට් වෙනවා නම් මෙතන දින ගාන අඩු වෙලා ඇති. ඊළඟට මෙතනින් Gemini Pro features ටික ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ආසම Nano Banana Pro වගේම Veo 3 මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් දෙන මාස්ටර් ප්‍රොම්ප්ට් එක ChatGPT එකට දුන්නාම එයා සට සට ගාලා අපිට හදලා දීපු ඉමේජ් වීඩියෝ ප්‍රොම්ප්ට් සෙට් එක. අපි මේ වීඩියෝ එකට අදාළ ගෑනු ළමයා Nano Banana Pro එකෙන් ජෙනරේට් කරලා බලමු කොහොමද කියලා. ප්‍රොම්ප්ට් එකේ අන්තිමට මේ විදියට ඉමේජ් සයිස් එක දෙන්නත් අමතක කරන්න එපා. අපි මේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරලා බලමු කොලිටි එක කොහොමද කියලා. පිස්සු හැදෙනවනේ. AI කියලා කියන්නත් බෑ. මේ කොලිටි එක ගන්න අපි දෙන ප්‍රොම්ප්ට් එකත් අතිශය වැදගත් වෙනවා. දැන් අපි මෙතනින් වීඩියෝ ප්‍රොම්ප්ට් එකකුත් දීලා බලමු හදන වීඩියෝව මොන වගේද කියලා. මෙතනදිත් වීඩියෝ සයිස් එක අන්තිමට දෙන්න අමතක කරන්න එපා. දැන් මේකත් ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලමු. Nano Banana හරි Veo 3 හරි Pro version පාවිච්චි කළා කියලම මේ කොලිටි එක එන්නේ නෑ. ඒකට අපි දෙන ප්‍රොම්ප්ට් එකත් අතිශය වැදගත්. ඉතින් ළමයිනේ ඉස්සරහට මේ වගේ සුපිරි මාස්ටර් ප්‍රොම්ප්ට් සෙට් එකකින් හමු වෙමු. එතකන්.